හයි ගයිස්, ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ටික්ක YouTube channel එකේ හතරවෙනි වීඩියෝ එකට. හතරද තුනද මතක නෑ බං. හතරවෙනි තුන්වෙනි අනේ මං මොකක් හරි බං අදාළ නෑනේ ඉතින් හතරවෙනි හරි තුන්වෙනි එක. හරිද? අද ඉතින් මේ වීඩියෝ එක ගත්තේ මොනවද ට්‍රික්ස් අනම් මොන රෙද්දවල් ටිකක් කියන්න නෙමෙයි මල්ලි හරිද? අද මේ වීඩියෝ එක ගත්තේ මේකට හරිද? මම පට්ට ඔෆර් එකක් හරිද? Q&A දන්නවනේ. ෂොප් C එක ගැහුවොත් අනිවාර්යෙන් Q&A එකක් එනවා. හැබැයි මේ Q&A එක නිකන් Q&A එකකුත් නෙවෙයි. Q&A එකේ ඒ කියන්නේ අර හොඳම ප්‍රශ්නේ, පෞද්ගලිකම ප්‍රශ්න අහන එකාට වීක්ලි දෙකක් එහෙම නෙවෙයි, ආයෙ කෙලින්ම මන්ත්ලියක්. දන්නවනේ ඉතින් මේවා හැම තැනම නෑ, හැමදාම නෑනේ. මේවා ඉතින් ඒක තමයි මං ගාව විතරයි මේවා හරිද? මන්ත්ලියක් දෙනවා කියන්නේ ඕකට මේවා හැමදාම නෑ, හැම තැනම නෑ හරිද? හැමදාම නෑ ඉතින් ඒක මගේ මේක හරිද? ඒක ඉතින් පින තමයි මේක බැලුවා කියන්නේ හරිද? මන්ත්ලියක්. ඉතින් කෙලින්ම අහන්න දෙන්නේ. හැබැයි ඔයාට මූණ පෙන්නන සීන් එහෙම අහන්න බෑ. ඔය ප්‍රශ්න නෙවෙයිනේ මචං. ප්‍රශ්න අහන්න ඕන. ප්‍රශ්න අහලා ලකුණක් අන්තිමට තියෙන්න ඕනේ මචං. හරි හරි ඒවා දාලා නෑ. හරිද? මන්ත්ලියක් ආයේ ඉතින් නිකන් නිකන් නෙවෙයි. හරිද මං? හරි ඉතින් ඔක ගන්න තමයි අද පළවෙනි වීඩියෝ එක කරේ. ගණන් ගන්න එපා. අද පොඩ්ඩක් අර හෙම්බිරිස්සාව. දන්නවනේ ඉතින් ලෙඩ වෙනවා ගණන් ගන්න නෑ ඒ වුණාට. නැවතට ගිහින් එන්න පස්සේ දවසක හම්බ වෙන ජය වේවා.